Hi guys, කොහොමද ඔයාලට? ඉතින් අදත් මම ඔයාලව ආදරෙන් පිළිගන්නවා මගේ channel එකට. ඉතින් අදත් වෙනද වගේම මම garden එකට ආවා. මගේ පස්සෙම බබාලත් ආවා. එයාලා දැන් පැල ගැන ලොකු සාකච්ඡාවක් කරගෙන ඉන්නේ. I think this is cucumber. This is It looks like orange. cucumber, yeah, it is cucumber. ඊයේ මගේ හස්බන්ඩ්ගේ හොඳම යාළුවා එයාගේ වයිෆුයි ආවන් අතර වෙන්න. ඉතින් එයාලත් එක්ක තමයි අද දවස අපි ගෙවන්න යන්නේ. උදේම බ්‍රෙක්ෆාස්ට් එක ගන්න රෙඩි වෙන්නේ. දැන් මම normally එයාලා ආවම කඩෙන් තමයි ගන්නෙ. මොකද එයාලා ඉන්නේ out of London. එයාලට වැඩි මේ කැම කැවෙන්නේ නැති හින්දා. මම ඉස්සෙල්ලාම ඒක හදා ගන්නවා. ඊට පස්සේ තමයි බ්‍රෙක්ෆාස්ට් එක ගන්නෙ. මමයි මගේ යාළුවයි කැමති ප්ලේන් ටී එකක් බොන්න බ්‍රෙක්ෆාස්ට් එකෙන් පස්සේ. ඒත් මගේ හස්බන්ඩ් එයාගේ යාළුවයි කැමති කිරි තේ බොන්න. ඉතින් අපි බ්‍රෙක්ෆාස්ට් එකට ගත්තේ තෝසයි සාම්බාරුයි. ඒ වගේම ෂෝට් ඊට්ස්ුත් ගත්තා. මේ තෝසයකට එන සම්බෝල එක නම් හුඟක් රහයි. දැන් ඉතින් ඔක්කොම වැඩ කරලා රිලැක්ස් එකේ ඉන්නවා. මගේ හස්බන්ඩ් එයාගේ යාළුවයි දැන් පොඩි ප්ලෑන් එකක් කරනවා පොඩි දෙයක් කරන්න. මම මේ vlog එක ඉස්සරහට අරගෙන එන්නම්. ඔයාලට බලන්න පුළුවන්. ඉතින් අපි 4 දෙනාම හුඟක් කැමති ඒකට කාලේ ස්පෙන්ඩ් කරන්න. අපි අවුරුදු ගානකින් නම් හොඳම යාළුවෝ. ඉතින් මගේ හස්බන්ඩ් එයාගේ යාළුවයි අපිටත් කලින් අඳුරනවා. මගේ හස්බන්ඩ් දැන් ජිම් එකට ගියා. එහෙම එන ගමන් මම එයාට කිව්වා මට රැට යන්න ඕනේ කරන දේවල් ගෙනත් දෙන්න කියලා. Baby. ඉතින් මං හිතුවා රැට කන්නකොට පොඩි සම්බෝලයක් දැම්මොත් හොඳයි කියලා. හුඟ දවසකින් කන්නත් හම්බුනේ නැති හින්දා. ඒක මං හිතුවා මගේ බහූර් භාජන ටික මං රීෆිල් කරගන්න ඕනේ කියලා. බහූර් කියන්නේ සාම්රාණි දාන සුවඳ ටිකට. ඉතින් අර එක සුවඳ තියෙනවා. මම ඒවා ටිකක් ගෙදර තියාගෙන ඉන්නේ. මොකද මම හුඟක් කැමති සාම්බ්‍රාණි සුවඳට. මම හැමදාම රැට සාම්බ්‍රාණි එකක් පත්තු කරනවා. මොකද මට එතකොට හුඟක් ෆ්‍රෙෂ් ගතියක් ෆීල් වෙනවා. ඉතින් මුළු ගෙදරම ලස්සනට සුවඳට තියෙද්දි කවුද අකමැති නේද?
ඉතින් මාත් හුඟක් කැමතියි මගේ ගේ ලස්සනට සුවඳට තියෙනවා නම්. ඉතින් සමහරක් දවස් තියෙනවා මං කිසිම දෙයක් කරන්න කැමති නැති උයන්නවත් මූඩ් එකක් නැති දවසක් තියෙනවා. සමහරක් දවස්වලට මං අතු ගහන්නේ මොප් කරන්නේ මොකුත්ම කරන්නේ මං ඔහේ ඇඳට වෙලා ඉන්නවා. ඒ වගේ දවසක් තියෙනවා. ඉතින් ඒ වගේ වෙලාවල් වලට මං මගේ බොඩි එක කියන දේ මං අහනවා. මොකද ඔයාට රිලැක්ස් දවසක් තියෙන්න ඕනේ අනිවාර්යෙන්. නැත්තම් ඔයාලා හුඟක් ස්ට්‍රෙස් වෙනවා. මේ මම පොඩි තෑග්ගක් ගත්තා මං අඳුරන අයියා කෙනෙක්ගේ ෆැමිලි එකට දෙන්න. ඉතින් මම මේ රැප් කරන්න රෙඩි කරන ගමන් ඉන්නේ. කොහොම හරි රැප් කරගත්තා. මම දැන් ඔයාලට පෙන්වන්න යන්නේ මං හදන බීට්‍රූට් කරිය කොහොමද හදාගන්නේ කියලා. ඒකට ඔයාලට අවශ්‍ය වෙනවා හීනෙට කපාගත්තු බීට්‍රූට්, ඒ වගේම කෑලි මිරිස්, ලුණු, ඒ වගේම සිනමන් ස්ටික්, කාඩමම්, අම්මිරිස්, කරපිංචා. ඔයාලාට එනසාලුයි කුරුඳු පොතුයි ඕනේ නම් දාගන්න කැමති නම් විතරක්. ඊළඟට මම පෑන් එක ලිපේ තියලා රත් වෙද්දී තෙල් ටිකක් දාගන්නවා. දැන් මේ තෙල් ටික රත් වෙගෙන ඉද්දි මම එකතු කරගන්නවා හීනියට කපාගත්තු බීට්‍රූට් ටික. ඊළඟට මම එකතු කරගන්නවා හීනියට කපාගත්තු ලුණු. ඊළඟට මම එකතු කරගන්නවා අමු මිරිස්. කරපිංචා. ඊළඟට මම දාගන්නවා කෑලි මිරිස්. ඔයාලට සැර කොච්චරක් ඕනද ඒ තරමට කෑලි මිරිස් දාගන්න. එනසාලුයි කුරුඳු පොතුයි එකතු කරගන්නවා මං. ඊළඟට මං එකතු කරගන්නවා ලුණු. රස අනුව ඔයාලට ලුණු එකතු කරගන්න පුළුවන්. දැන් මම මේ ඔක්කොම එකට හොඳට මිශ්‍ර කරගන්නවා. මිශ්‍ර කරගෙන මද ගින්නේ ටිකක් වෙලා තියෙනවා හොඳට තෙම්පරාදු වෙනකම්. ඒ වගේම මට අමතක වුණා කියන්න උඹල කට ටිකකුත් එකතු කරගන්න පුළුවන්. ඔයාලා කැමති නැත්නම් එකතු කරගන්න ඕනේ නැහැ. ඒත් උඹල කට ටිකක් දැම්මොත් හුඟක් රහයි. දැන් නම් බීට්‍රූට් කරිය රෙඩි වෙලා තියෙන්නේ. මේ කරිය නම් හුඟක් රහයි බත් එකත් එක්ක කනවා නම්. වෙජිටේරියන් අයට උඹල කඩ එක ස්කිප් කරන්න පුළුවන්. එතකොට ඔයාලට මේ කරිය කන්න පුළුවන් බත් එකත් එක්ක.
දැන් අඳුම් වගේක් තිබිලා නවන ගමන් ඉන්නේ. දැන් ඉතින් රාත් වෙනවා. අපි දැන් යාළුවොත් ඇවිල්ලා ඉන්න හින්දා කොහොමත් ලේට් වෙනවා නිදා ගන්න. එක දිගවත් වෙනවා. කොහොමත් මෙයාලා ආවම අපි නිදා ගන්න හුඟක් ලේට් වෙලා රෑ 1-2 වෙනවා. මම හිතන්නේ මේ වෙලාවත් 1:00 විතර ඇති. ඔයාලා හැමෝටම හුඟක් ස්තුතියි මගේ vlog එක බලුවට. ඉතින් ඔයාලා හැමෝටම good night. God bless you.